මතක තියාගන්න මේ ධර්ම දානය බණ පදයක් ලෝකේ තව කෙනෙකුට අහන්න සලස්සනවා කියලා කියන්නේ අග්‍රම පිනක්. මේක බුදුරජාණන් වහන්සේ ලස්සන උපමාවකට පෙන්නුවා. බුදුහාමුදුරුවෝ විස්තර කරනවා, මහණෙනි, අහස උසට අටපිරිකර කන්දක් ගොඩ ගහලා, අටපිරිකර කියන්නේ සාමාන්‍ය අයට දෙන ඒවා නෙමෙයි. දුගී මගේ යාචකයන්ට අටපිරිකර දෙන්නේ නෑ. අපි කවුරුත් දන්නවා අටපිරිකර පූජා කරන්නේ මහා සංඝයාට. එහෙමනම් මේ බුද්ධ ශාසනයක මහා සංඝයා වෙනුවෙන් අහස උසට අටපිරිකර කන්දක් ගොඩ ගහලා අටපිරිකර පූජාවක් කරනවා. විශාල පිනක්, මිල කළ නොහැකි පිනක්. බුදුරජාණන් වහන්සේ තව ක්‍රමයකින් කියන, මහණෙනි, තව කෙනෙක් සතර පද ගාථාවකින් දහම් දෙසනවා, බණක් කියනවා සතර පද ගාථාවකින්. අර අටපිරිකර කන්දක් පූජා කරන පින පිනක්, විශාල පිනක්. ඊටත් වඩා පිනක් කීවා සතර පද ගාථාවකින් දහම් දෙසන එක. බුදුරජාණන් වහන්සේ ඒක විස්තර කරනවා. ඇයි? ඒකට හේතුව තමයි කෙනෙක් එක අටපිරිකරක් හරි පූජා කරන්න හිතන්නේ බණක් ඇහුවොත් නේද? පින්පව් ගැන දන්නේ නැත්නම්, දැන් අපි අහලා තියෙනවා බුද්ධ ශූන්‍ය කාල ලෝකේ තියෙනවා. බුදුවරු පහළ නොවෙච්ච කාලේ. ඒ කාලේ ලෝකේ බලවත්ම දේ තමයි නියත මිථ්‍යා දෘෂ්ටිය. පින් කියලා දෙයක් නෑ, පව් කියලා දෙයක් නෑ, හොඳ නරක කියලා දෙයක් නෑ, දෙමව්පියන්ට සැලකුවා කියලා ලැබෙන දෙයක් නෑ, මව්ට පියාට සලකලා වැඩක් නෑ, ඕපපාතික සත්‍යයන් කියලා ජාතියක් ලෝකේ නෑ. හිත දියුණු කරගත්ත ශ්‍රමණක් බ්‍රාහ්මණවරු ඌවා ඔක්කොම බොරු, ඔහොම දේවල් නෑ. ඔන්න ඔය දෘෂ්ටිය තමයි නියත මිථ්‍යා දෘෂ්ටිය. ධර්මයක් නැති කාලවල ලෝකෙ බලවත්ව තියෙන්නේ ඔය නියත මිථ්‍යා දෘෂ්ටිය. නියත මිථ්‍යා දෘෂ්ටියේ පවතින කල්ප ගණන් ලෝකෙ පවතිනවා. ඒ කාලවල මිනිස්සු පින් පව් කුසල් අකුසල් හොඳ නරක දානය ඕවා මොකවත් දන්නේ නෑ. මිනිස්සු තුළ තියෙන ඊර්ෂ්‍යාව, වෛරය, ක්‍රෝධය, කුහකකම, පරිත්‍යාගශීලීකම දන්නේ ගෑවිලාවත් නෑ. ඇයි පින් පව් දන්නේ නැති නිසා. හැබැයි අද අපි මේ දන් දෙන්නේ, අපි පින්කම් කරන්නේ ඇයි? බණ අහන නිසානේ. අද අපි බණක් අහපු නිසානේ දන්නේ දානයක විපාක ඇත, කරන පින්කම් වල විපාක ඇත, මෙලවක් තියෙනවා, පරලොවක් තියෙනවා, මව්ට සැලකීමේ විපාක තියෙනවා, පියාට සැලකීමේ විපාකයක් තියෙනවා, ඕපපාතික සත්‍යයන් ලෝකේ පහළ වෙනවා, තමන්ගේ නුවණින් ජීවිතය අවබෝධ කරලා ප්‍රකාශ කරන ශ්‍රමණක් බ්‍රාහ්මණවරු ලෝකේ පහළ වෙනවා. අද අපි ඒව දන්නේ ඇයි? කුසල් වඩන්න පුළුවන්, අකුසල් යටපත් කරන්න පුළුවන්, ජීවිතේ මාරක වේවා, ප්‍රබල අකුසල් වේවා, ප්‍රබල කුසල් වඩලා යටපත් කරන්න පුළුවන්. ඒවා ඔක්කොම අපි දන්නේ ඇයි? බණ අහන නිසා. අන්න ඒ බණ ඇසීම තුළ තමයි ලෝකෙ කෙනෙක් පිනකට පෙළඹෙන්නේ, පින් කරන්න හිතන්නේ, හිත කුසලයට යොමු කරගන්න, හිත සම්මා දිට්ඨියට පිහිටවා ගන්න..